මහිජ හීරෝ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද වෙනස්ම විදිහේ වැඩක් කරන්න යන්නේ. මං ඔයගොල්ලන්ට පස්සේ කියන්නේ ඒ වැඩේ. ඔන්න ඉතින් මේකේ තියෙනවා ඊටි. හොඳද? මං ඔයගොල්ලන්ට වීඩියෝ කරන්න ඉස්සෙල්ලාම ඒ මේක පස්සේ කරා. නැටෙන වැඩේ චාර්ජර් වෙන නිසා ඔන්න ලිප ඔන් කරාගත්තා. ලිප ඔන් කරාගෙන ඊට පස්සේ ඔෆ් කරා. අන්න දැක්කද ඔයාලා? ඒක. ඔන්න ඊට පස්සේ ඉතින් කාඩ්බෝඩ් ගන්න තමයි තියෙන්නේ. කාඩ්බෝඩ් එක මේකට දාගෙන ඔහොම අරගත්තා, ඔහොම දැම්මා. ඔහොම අරගත්තා, ඔහොම දැම්මා. ඔහොම අරගත්තා. ඊට පස්සේ අනිත් පැත්ත හැරෙව්වම ඔහොම දැම්මා. ඔහොම ගත්තා දැම්මා. ඊට පස්සේ තව එක කාඩ්බෝඩ් එකක් අරගෙන ඊට පස්සේ ඔන්න ඔහොම දාගත්තා. ඊට පස්සේ හරි, මෙන්න මේ තියෙන අපි කරාගත්තු ටික. ඔන්න ඉතින් අපිට ඇලිලා ඔහොම ඉන්නේ. ඊට පස්සේ ඊට ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට මං අරගෙන තියාගත්ත වතුර එක. මෙහෙම වතුර එක මං ඔන්න පෙඟෙව්වා. වතුර එක ඔයගොල්ලන්ට පේනවා ඇති මොන්න වතුර එකේ පෙඟෙව්වා. ඊට පස්සේ ඔන්න මම අරගත්තා. මම ගත්තා. ආයෙමත් ඔන්න ඔයගොල්ලන්ට පේන ගැසුවා වතුර දාලා. ආ දැන් බැලි තමයි. ආ නෑ ඔයගොල්ලෝ පේන ඇති වතුරේ දැම්මත් මුකුත් වෙන්නේ නෑ නේ. ඔයගොල්ලන්ට මං ලිකන් එකක් කරලා පෙන්නන්නම් මේ ගැසුවත් මුකුත් වෙන්නේ නෑ. සුපිරිනේ වැඩේ. මං ඔයගොල්ලන්ට ලිකන් එකක් කරලා පෙන්නන්නම්. අපි මේක ඔන්නෝම තියාගමු. අයියෝ. ඔන්නෝම තියාගෙන අපි ඔන්න මං ලිකන් එකක් ගත්තා. මේ පොත. ඔන්න ලිකන් අම්බෝ ලිකන් එකක් අරගෙන මේ බලන්න හොඳට පත්තු වෙනවා. ඔයගොල්ලන්ට ඉතින් ඕක වැඩි වෙලාවක් තියාගන්න පුළුවන්. ගිනි කූර වගේ නෙවෙයි. ඔයගොල්ලන්ට පාරක් මැද්දේ එහෙම යනවා නම් අදුරු මේක අරගෙන යන්න පුළුවන්. හැබැයි පොඩි එළියක් එන්නේ. ආ කකුලට වැටෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳයි. සුපිරි. මේ මෙන්න ගැසුවක් මේවා වෙන්නේ නෑ. ඔන්න ඉතින් මම හිජ හීරෝ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට වෙනස් විදිහ එකක් අරන් ආවා. ඔයගොල්ලන්ට ගුඩ් බයි. අපි යනවා.